हलो गायस मे वीडियो के पटांगन का मेकना इंट्रो अत्यों बल मे अलूत अपडेट मे वीडियो अपलोड करना दवास वो मैं मैं तिस्ट दर मे लसन ट्रेल तिस्ट दिना मे अपडेटना वेटिस्तर ओको मेपे दिन सीएलम देव चामोगे लिंक पल मेपेगा विस्तर एक्ला वीडियो अद्दाल तीना तब मे आलूत लिंक पल चामोगे क्वीट गे रेड ड्रैगन गेमिंग අපේ රෙඩ් ඩ්‍රැගන් ගේමින් ගේ තියෙනවා ඉතින් කට්ටියට කියලා සබ් එකක් දෙන්න ඉතින් මගේ යාළුවෝ සෙට් එක මේ ඒගොල්ලන්ට සබ් එකක් දෙන්න ඒගොල්ලන්ට ලස්සන වීඩියෝස් දෙනවා දැන් කුයිටි ගේම තියෙනවා ඩෙවලොපර්ස්ලා මාරු වෙච්ච වීඩියෝස් වගේ ගොඩක් දේවල් ඒවා ඇයි මෙහෙම මාරු වෙන්නේ හේතු එක්ක කියලා එකතු කරලා වීඩියෝස් හදලා තිනවා ඉතින් චමොත් තමයි ස්පෙෂලි හැදුවේ මේක චමොත් ඒ දවස් ඉඳන්ම ගේන හිතන් ඉඳලා බෙගා චමොත්ගේ වීඩියෝස් වල කලින් කිව්වා මේ වගේ එකක් අප්ඩේට් එකක් කරනවා කියලා එරංගල් 2.0 එකක් ගැන එයා කිව්ව වීඩියෝ එකක් තියෙනවා ඒකත් දීලා බලන්න मेरी ओगोल मे बैकग्राउंड वाले पेन लसन ऐस पेलिया ट्यूलिप वगे रोस पाट मल वगे मोन्स टेन मार लसन तब तीन अरे बेजस उड्डे मैं मन थाम दुख सिद्धे मगे बैटरी पेच बलाकंडोनी थिंग मे बलो मे ट्रेलर का तीन वाला एंजॉय कराई गया ट्रेलर का ई थिंग आप यामू मेन वीकेंड लोडिंग स्क्रीन का लोड गेम का ओ लोड अरे लोड ना वीडियो क्लिप है ना वीडियो क्लिप संपूर्ण नहीं आने का सैरम वीडियो क्लिप दाला वीडियो तीनोंट लसन ब्लूम लसन वीडियो मे वीडियो के तमने लगे दिब्बे दिए ना अभी गेम प्ले का मंगजाना कुटाद मान मंगजाना I kill you, you come poaching, come to poaching, I kill you. Khanawa, khanawa, khanawa. Khanawa, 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 khan
අනව කැවුත යඩයිම් බට යටවට යගිය තමයි දාලා රස් කරනවා ඈ වරෙන් පොජින්ගි එන්නේපා පොජින්ගි මරේ බල්ලා මට නාන කියලා එක දකුණේ මට හරි නමක් නෑ අප්පා නෝනේ එක දකුණෙන් කැකිලෝ ටිකක් කැකුලියෝ ටිකක් එනේ මම දකුණේ එක තමයි ඒක මූ ඒ පාර එක තමයි වාහනයක් තමයි පේනවා එක තමයි සත්තන් සිවන් සුන්දරම් ඒකට අපි යරක තමයි දාගෙන යනවා ඒක බග් වෙලා ඒක පාර එක කොහොමද මේ එක පා වෙනවනේ යරේ මාව දාගෙන ඉන්නේ දාල යන්න එපා අප්පා I need a weapon. Ade nana lagi tappiti kottu devilla. Aye dada nega. Eka car ga bug vela. Ti rattai diyoga gowanna. Rattai ni lemathya muttara palan thama thiyena. Eka meema giyoth na iddi menawa. Rattai diyoga. Mama yeda palliyeda thama killa muttara pala kavulena appa. උත්තරපලන් ඕන තරම් තියෙනවා දෙන්න වේලලා තියෙනවා පළදාව ශරුයි නානාගේ පළදාව තමයි පළදාව ෆාතිමා සුදු එන්නේ එකයි නානා එංගසල් වේලේ නානා නානා අයි චින්න තම්බි නානා තමයි අක්කා ශරුක් කන්න නෙමෙයි නානා තමයි ශරුක් කන්න නෙමෙයි චින්න තම්බි කොහෙද කොදලාගෙන යනවා වඩාගෙන මස්කඩේ දාක්කනේ මස්කඩේ තම්බි නානා මන්නේ කොටලා කද කොටනවා කියටම කොටන තොටලා ගන්න තොටන තොටනවා දෙකට ස්ටාර්ට් කරේ යඩේ මම ඊයා යරක තමයි මරුවා යරකගේ අරක දීපා මත්‍ය පෙරිය සයිස යම්බෝගේ සයිස් පාතිමාට යඩර ඉක්කම දුනා පාතිමාට බය මම යන්න කොහොද අර වරකගේ අරක දැක්කම බලන්න අපා පාතිමා මට බයිනෝ යෝක එකක් ලොකු කළා ගන්න අප්පා කියලා මාත් කොහමද මල්ලු කරගන්නේ සින්න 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 සයිස් නේ ඒක සයිස් ඒක චින්න සයිස් නෝ පොම්බම් කිසි ප්‍රශ්නයක් නෑ මේක තමයි නාම තියෙනවා මේක තමයි පොම්බුනානා ගිල්ලා සින්න එක දාන්න පාතිමත් එක්ක නෑ නහි මස්තානා නානා නී පොම්බේ ගෙදර යඩේ නා පොම්බේ තියෙනවා තමයි වැදුණා කිසි ප්‍රශ්නයක් නෑ තාප්පේ තමයි වැදුණා නානා පොම්බේ තියෙනවා කිසි ප්‍රශ්නයක් නානා බම්බෙන් යොලන් තම ගන්න බෑ අප්පා එතකොට පුපුරලා ගියත් එම මගේ මත්ය ගෑණි තනි වෙනා මත්ය නානා වැල් කර පුපුරයි නානා වැල් කර පුපුරයි නානාගේ වැල් කර පුපුරයි නානා එකලා මාත් ഇതു අප්පා වැල් කර පුපුරත් එම පාකිමට ගන්න ගම්මේ යොම් බලාගෙන ඉන්නවා අප්පා මස්තානා යඩේ මගේ ගෙදර ඇතුලේ යොබ මොකද කරන්නේ මත්ය පාතිමා එක සීන් එකේ යැඩේ මගේ පාතිමාට යතක්කව තියන්නේ තොප්පි මරන එක එක බානවා කපනවා හරකපනවා නෑ නානා පාතිමා නත තියන්නේ නානා අත තියන්නේ සිස්තු අත තියන්නේ අපි අත තියන්නේ නානා ඔබ අතනම් තියන්නේ ඕන කොහොම කරත් මත්තර පයරනේ මස්තාන අත තියන්නේ මස්තාන අත තියන්නේ අත තියන්නේ මත්ත මගේ ඉත්ත තියන්නේ මත්ත යැඩේ මගේ ඉත්ත බිම දුවනවා යප්පා කැරි ඉත්ත ඇටි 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 අම්මෝ එක් යකෝ වීඩියෝ එක ලියන්න යඩේ වීඩියෝ වෙනවද අප්පා යොබල කියන්නේ බෑ අප්පා කලේ යොබ දන්නේ වීඩියෝ වෙනවා කියලා මිනිස්සු මොනවද හිතනවද වන්ද මංගෙන් පෙරිය සයිස් කළා තමාර මේ පෙරිය සයිස් තියලා දිතන්නේ එතකොට පෙරිය නෑනේ සින්නේ කියලා දැනගත්තට මිනිස්සු නැමෙයි සීනේ කමත්තක් කුණුවරප පිට වෙනවා අප්පා මටකේ කරේට බ්‍රේක් තමනේ එක එක මුකේට පයිප් එක ගාලා තියෙන්නේ එක කුණු වචන පෙරි පෙරි එන පෙරි පෙරි එක මුකේට ගාලා දෙන පයිප් එක පෙරි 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 මම මාරු වතර සීරු මාරුවේ එක කුරුම්බා ලයිව් දීලා කුරුම්බා නැද ස්ටිම් කරන කුරුම්බා එක ගහේ තියෙන කුරුම්බා අපේ කුරුම්බා ගහේ යඩේ අපි උන් දොර ගාව තමයි පොඩි ඇදිට කුරුම්බා මම දොර ඇරලෙන්න මස්කඩේද
தம்பி கவுத மஸ்தானா இந்திரி கானே கவுத மஸ்தானா பாத்திமா மஸ்தானா பாத்திமா நானா மங்கா பப்பட கொட்டன கத்தி பாவாதீனா மட்ட கண்ணே தமனத்தே ඊව වැඩට යවත් යා යර කතාවක් නැහැ මම අර ටික දැක්කම නෑ ආවතර. යකා බෝටා නා බෝටා දුකිනේ බෝටා. අයියෝ යකා කෙලියා කෙලියා. යකා මස්තාන මම මස් කරන්න ගියේ මස්තාන. බාන්න බාන්න කෙලියා. බෝටා. සුල්තාන් නුඹ නම කාලකන්නේ මත් යා. සුල්තාන්? කාලකන්නේ. பெரிய எக்கோ மெச்சர லூட் டிபிலத் மட்ட கன் ஏத்தாம நேரே அப்பா UMP 9 பொல்ல கம்முனா எக்கேங்க அர்க்கேங்க கே பல்லேக் மரா கண்டு நேரே UMP 45 ஏக தே பொல்ல டேமேஜ் நீ ஏங்க டாக் ஸ்பீட் வெடி கல் லென்ஸ் மாத்தி ஏக டேமேஜ் தமா வே உடா யுண்ட தீல தியைனே யுண்ட தீ ரோல் கல்ல கா கண்டு மஸ்தானா மஸ்தானா நீ இங்க சொல்ல வேல்லே முக்கையும் பெறாகத்த வச்சன போதப்பா வெச்சிக்கணும் நான் மஸ்தான மஸ்தான மஸ்தா மஸ்தா கரெக்ட் பாப்பா சிங்களே கதா கரண்ட ஓ அப்பா மட்ட எரபி தேரனே அப்பா டிடி ஏக எரபி எரபி ஏக எரபி அப்படி அப்பே பட காரணம் பைன்னே அப்பா ஏக ஹாவா வகே ஏக இத்தேவா மே தூர கேனவா இத்தேவா යඩේ මේ ප්‍රශ්න මැද්දී අප වාහනයක් තමා නෑ මේ ටෙල් ගෑන්නක් වා ගන්න අතන වාහනේ අරගෙන යන් අපි ඉචිරි ගිරියෝරු මොනවද බං වේදාන් චිරි ගිරි චිරි ගිරියෝයි චිරි ගිරියෝයි යාලා තමම් ත්‍රීජන වෙනස් කරන්න ඕ දාන්න දෙට බං ඒක මස් මස්ත මස්තානගේ භාෂාව එක තමම් මට මුකුත් නැතිනේ නේ ඔබල ලොකු ෂින් දන්න. చిరిగిరి ఓయ్. ఈ చిరిగిరి ఓరు. చిరిగిరి ఓరు. చిరిగిరి ఓరే. ఈ వాహనే గాండ బే అప్ప. ఇబల కట్ వెడే. ఈయక మమ్మ గాన్న బొడ ఇన్న. మగిగా బలే తమ తీనవ. යාගේ බල්ලේ තමම් යටි යාගේ බල්ලේ තමම් මත්තයා පවර් එක යාගේ පාතිමා මත්තයා සුපර් පාතිමා කොහෙද කොමන්ට ඉන්නේ මම
මේ අයින් දෙක ළමයි කියපු ඈ මම යොබනේ දයර් පැලේ මම දැක්ක පාතිමා එක්ක ඉන්න රේල් පාරේ ඇස්සට එලා සියා බුරුක්කාවෙන් අත්තක ගයිටියේ බුරුක්කා වෙලල අත්තක ගයිටියේ මම දැක්කනේ අයියෝ මේ කාරෝ ශබ්දෙත් ඇවුණා මට ना යට නාන ගහේ අම්මා නාන නාන ඇමිනේෂන් නාන ඇමිනේෂන් නේ නාන ගහ ඉන්නවා ඒ ටිබ් එක මොකද ඒක පහපතරය යපි සිදුවන මස්ටික් කියන වේදියා නෑ අප්පා එක මමකගේ දරුවෝ කිය අපි යන්නේ වානේ එක දමෝගේ කිදද එක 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 තමයි තවයිගේ දෙක වෙන්නේ තවඩිගේ දෙක ගහේ කරුවේ කියලා එන්න වෙන්නේ නානා නානා කරු වෙන්න නේ කරු කරු ගහලා නානා මස්තාරා මස්තාරා කියලා යන්නේ ඊට දෙක තමයි තැලෙනවා තව පොඩි ඒකයි ඒකයි දෙමිලා සීරිලා තැලි පොඩි වී ගියද මස්තානා අනාත උනා නානා පාටිමා වගේ නානා ශෝෂපු එක යෝකා දුන්නේ දැන් අප්පා ඊයඩේ බල්ටිය තමයි ගැව්වා ඒ කාර්පට් සීන් එක නාන පුළුවන් මේ අගේ ඒවා දෙන වෙනවා දැන් වෙනවා දැන් මුන්දෙන් බහිර යනවා නේද මුන්දෙන් බෑ ගන්න බෑ නෑ අප්පා මම කායි ගත්තේ ඉන්නේ ඉස්සර ඉතින් බෑන්ඩේජ් එක කොතන අඩෝ අඩෝ මුන්දෙන් බේර ගන්න ඕනේ හරි ආනේ යටේව උඹේ අතට අර කරවන්නේ අර කරවන්නේ අර කරවන්නේ watch out excellent work ආවා කියලා අයියා අප්පා යන වාහනේ කරලා දැන් යනවා දුවන अरे बॉम्ब गाले मस्तान लेनस किए कोई मस्तान मस्तान लेनस किए कोई लेनस क्या नहीं था मस्तान ड्राइविंग एक्सेलेंट मस्तान आये था इन्ना एक्सेलेंट है बा मस्ताना मस्ताना ताना ताना तानी ना तमी ना ना काल दिखे बंक वाड़े इलावट बेर ये कट वाड़े दूँगे यूट्यूब आने वाले ඒ කවුරු හරි නානේ EW මේ කිතාවක් කියලා ඩෝන් ඩෝන් ගාන. කලින් තම්බි තම්බි ඔන්න පස් ඔන්න අපේ නානදාන ප්‍රශ්නේ නානා දෙහිවල තියෙන්නේ යම්ලද දෙහිවල තියෙන සතුවද්ද උත්තර දෙන්න දෙහිවල තියෙන මොනවද? අම්මේ දෙහිවල තියෙන සතුවද්ද දෙහිවල. අපේ මහ යරක්කඩේ තියෙන. ඒකමත් යා ශාරියාර බඩු ශාරියාර නානා වින් තම්බි තම්බි ඔනි ශපත් දිලේ මොනේ නගපන් බෑ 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 නගපන් උඹලා මේ ආත ලෙඩ්ඩු ටික වගේ යාල්ල පොචින් ජී ඔන්න S2 නානා S2 කොර වෙනවා ඔන්න නානා S2 පොට්ට උනා නානා තම්බි නානා උනා කොයි සුදු පාට දුන්නා එක්සලන්ට් නානා යව පොට්ටේ ගහෙත් ඇදලා බක බෑන යන්නේ අප්පා මොනාරේ එක්ක නැතුපට ගෙද්දර තමයි යන්න බෑ අප්පා පාතිම බලන් ඉන්නවා යප්පා මං ගෙනක ඉස්සරහ ප්ලේ එක ආරගෙන ඉන්න ඒක මම ගෙදරි ගාලා ගෙදරි ගාලා ගෙදරින් ගුටි තමයි කනවා යඩේ ඔබට පාරක් නැද්ද මං ඔය කඳු වශරින් ගන්න එපා වෙනවනේ අප්පා මම ගන්නේ බාම මගේ ඩ්‍රයිවිං ඕම තමයි නමසේ අටට මම ගෙලවන්න නමස්සේ අටට දාලා ඔත්තර ඉඳගෙන අපිට දුවන්න තමයි වෙන්නේ තොට යාරේ දීලා. ඒ ඩ්‍රොප් දැම්ම. කුල්ලල කට්ටිය අපි නම් බලන් ඇති අප්පා. උඹේ නම් බෑ බම් මෙතනින්. Watch out. Enemies ahead.
Watch out. ඒ තෙල්ල තෙල්ල Watch out. Defend the mark. යඩේ ගෑණි අප්පා කෑ ගන්නවනේ දෙකේ දාල. දා ලැග් ලැග් ඒක දෙකේ. ඒක දෙකේ දාල හරියන්නා නා. ඒක පාර මැද්ද සයිකල් නා නා. පාර මැද්ද සයිකල් යන්නා නා. යඩේ අප්පේ අර අම්මෝ බඩේ යන්න බගියක ඩබල් නාන ලේනා ඩබල් නාන ලේ. ගැහුවේ අයි බූර් පැටියෝ. යදේ යූ බැෂ ගාව මගේ යොළුවටම කෙලියන මොන්නේ බල් ස්මෝක් එකක් දැම්මේ අව ඒ දෙන්නේ කෙනා යන්නේ නැරෙට බරපතල තුවාලයි අප්පා ඒ දෙන්නේ කෙනා ඔකනේ අනේ කවුදයක් උඩින් නම් බාන උඩින් නම් ස්ප්‍රේ එක දෙන්න හේෂන් උඩින් නම් ස්ප්‍රේ එක දෙන්න ඉතින් පාට යෝ දුබපා ඒක මොකද දෙන්නේ නැද යඩේ අපි වාඩි උඩ තමා ගියා යඩේ වෙන්න වටේම ඉන්නවා ගන්නන පොලිම ආ ෆක් මෙතන දෙන්න මෙතන මෙතන එකෙක් නොක් එකෙක් නොක් එකෙක් නොක් එකෙක් නොක් එකෙක් නොක් එක නොක්ුණාට වැඩ නැහැ තව එකයි ඉන්නේ මේ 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 මෙතන ඩවුන් දාලා මෙතන ඩවුන් දාලා මෙතන ඩවුන් දාලා නයිස් අපි ගන්න එකෙනෙක් ඇවිල්ලා ගන්න මේ පැන්ත වලලෙන් පැන්ත වලලෙන් ඇති බල්ලු මේ උඹ මරන්න කලින් අපි මාව ගන්න මේ මගේ දසමේ ටග්ගා මාව ගන්න ඕ හෙල්ලෙන්න බෑ හෙල්ලෙන්න බෑ හෙල්ලෙන්න අයියෝ එකේ අඩ හා අරු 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 පැත්තෙන් ගන්නවා ඒ ඩේ ගැව්වා බා ෂා मुस्ताफा नाना तमा वेडे <laughs> තව ටිකක් දෙකක් අරුත් එක සෙට් එක. සයිස් එක දෙකලා. හරි.